ඉස්සාව ගෙතුවන අම්ම ඔයාගන්න බැරුද්දුවන්න හැම තන දෙන්නෙක් ඉන්න චූටින නහුන්ට පාට් එක දාන්නේ අර ඔය බට්ට දෙක ආවන්න ගුරුමේ මොන ත්‍රිස්ති යකි අපෝ නනි අපෝ අපෝ රොන් දෙක ගුරුමේ මොකද වැඩ පාන රාජ අපෝ අපත් රොනර ඔලයි කෝ අපෝ රනේ එන පංගු ගැට අශරෝ නේ ඔට ලක්තිය ඉනි පාසෝරි තිය මහරහතල්ලේ වායිත් යන මෝටරේ දැම්මගේ නයිත් යන ඉස්තර දුර යන්නේ බයයි mpaka kule mbele kabisa wanaita kituo cha wali kama wataka usharu අරු ගැටුණානේ සයිස් එකට අල්ලගන්න බෑ චූටි නෑ චූටි නෑ චූටි නෑ මේ ටෙඩි මොනවද ඉතින් තව වැවලේ අම්මා එලා කෙරේ ඉතින් කෙලිම ෆිල්ම් එකම දිනන මොකද අරු ගැටුණානේ කොහෙද ඒ වෙන්නේ කි ගැටුනේ බය වෙන්න එපා ඔයා බය වෙන්න එපා අනයි අය අය සෙට් කරනයි හයි සෙට් වෙන්න යන්නේ යාට බලන්නේ පොඩි අපේක් නෑ වලක ඉන්නේ බල බහැලා ඉන්නේ ලුට දාගන්න බැරුණා මං හිතන්නේ හරියට කඩේ විජිතත් බණෙන්ම නෙදෙන්නේ කිල්ල ඔළුව කොළපන්න Yeah. Oh, you're done. No, still.
They want to come for water in the river. But they have to check.